ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා. අදත් මම කතා කරන්න යන්නේ ස්ටයිලින් ටිප්ස් ගැන. ඉතින් කලින් කරපු වීඩියෝස් දෙකටම ඔයගොල්ලෝගේ ලොකු ගොඩාක් හොඳ ප්‍රතිචාර ලැබිලා තිබ්බා. ඉතින් ඒ හින්දාම හිතුවා තුන්වෙනි එපිසෝඩ් එකක් කරන්න ඕනේ කියලා. විශේෂයෙන්ම අද මම කතා කරන්න යන්නේ ටයිටල් එකෙන් දැක්කා වගේම ඉස්සෙල්ලම කරන්න ඕනේ අපි ඇඳුම් ෆැෂන් ගැන කතා කරන්න කලින් අපි අපේ ශරීරය හරියාකාරව තේරුම් අරගෙන ඉන්න ඕනේ. අපිට තියෙන මොන වගේ ෂේප් එකක්ද, අපේ ඇඟ වැටෙන්නේ කොයි වගේ සයිස් එකකටද, කොයි වගේ කැටගරි එකකටද කියන අපි හරියට දැනගන්න ඕනේ. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉස්සෙල්ලම කතා කරන්න යන්නේ මෙන්න මේ බොඩි ෂේප් එක. මේ ඇවිල්ලා රවුන්ඩ් බොඩි ෂේප් එකක්. රවුන්ඩ් කියලා කියන්නේ ගොඩක් වෙලාවට ඉන හීනි වෙන්නේ නැහැ. ටිකක් රවුමක් වගේ තමයි අපේ උරහිස් දෙක සහ හිප්ස් මේ ඉන හරිය ඔක්කොම එකම ආකාරයට ටිකක් මේ රවුන්ඩ් ආකාරයකට තියෙන ඇඟකට අපි කියනවා රවුන්ඩ් බොඩි ෂේප් එකක් තියෙනවා කියලා. මීට අමතරව ඊට පස්සේ අපි කතා කරොත් මෙන්න මේ වගේ ඇඟක් තියෙන කෙනෙක් අපි කියනවා ස්ක්වයර් බොඩි ෂේප් එක කියලා. ගොඩක් වෙලාවට අර පෙට්ටියක් වගේ තියෙනකොට ඇඟ අපි ඒකට කියනවා ස්ක්වයර් බොඩි ෂේප් එකක් තියෙනවා කියලා. ගොඩක් වෙලාවට දැන් මේ වගේ බොඩි ෂේප්ස් වලට විශේෂයෙන්ම ඇඳුම් අඳිද්දී අපි බලන්න ඕනේ අපේ ඉන හීනි කරලා පෙන්නන විදි නැත්නම් අපි දැන් මේ ෂේප් එකේ අපේ ෆීචර්ස් එළියට ගන්න විදිහට අපි ඇඳේ නැත්නම් තමයි ගොඩක් වෙලාවට අපේ ඇඟේ ලස්සන අපිට ඔපමට්ටම් කරගන්න බැරි වෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ තියෙන්නේ downward triangle body එකක්. ඒ කියන්නේ අපේ උරහිස් දෙක පළල් නම් ඔයාලගේ ඉන හරිය හීනී නම් hips හීනී නම් ඒ වගේ ඇඟකට අපි කියනවා downward triangular body shape එකක් කියලා. ඒත් එක්කම මේකේ අනිත් පැත්ත උරහිස් දෙක පොඩි නම් බස්ට් ඒරියා එක පොඩි හැබැයි ඉනයි හිප්සුයි ටිකක් ලොකුයි නම් අපි කියනවා triangular shape body එකක් කියලා. downward triangular shape body එකක් කියලා කියනවා. ඉතින් මෙතනදී මීට අමතරව අපි හැමෝම මොඩලින් කරන කට්ටිය ගොඩක් කට්ටිය ආසාවෙන් ඉන්නේ මෙන්න මේ අන්තිම බොඩි ෂේප් එක. මේ ඇවිල්ලා අවර්ග්ලාස් කියන බොඩි ෂේප් එක. මේ ඇවිල්ලා උරහිස් දෙක ටිකක් පළල්, ඉන හීනි නැවතත් හිප්ස් පළල් කට්ටිය. ඉතින් ඉස්සර ඒ කාලෙම අර කෝසෙට්ස් එහෙම ඇන්දේ මේ මොන බොඩි ෂේප් එක ඇන්දත් කෝසෙට් එකෙන් අර ඇඟ තද කළ ඉන හීනි කරේ මෙන්න මේ ෂේප් එක ගන්න තමයි. ඊළඟට අපි බලන්න ඕනේ අපේ ඇඟේ හැඩය අඳුරගත්තට පස්සේ අපේ ඇඟේ සයිස් එක. මොකද හරියට සයිසස් අපි දැනගෙන හිටියේ නැත්තම් ගොඩක් වෙලාවට අපි ඇඳුමක් තෝරගන්න යද්දී වැරදි සයිස් එක තෝරගන්නවා. ඉතින් ගොඩක් වෙලාවට එක්කෝ අපිට ඇඟට හිර වැඩි වෙනවා නැත්නම් අපේ ඇඟට ටිකක් ලූස් වැඩි වෙනවා. මෙහෙම වුණාම අපේ ඇඟේ හැඩය හරියාකාරයෙන් පෙන්눔 කරන්න බැරි වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ නිසා තමයි හරි සයිස් එක මොකක්ද කියන එක දැනගන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මෙන්න මේ රූපරාමයෙන් ඔයගොල්ලන්ට පේනවා සයිස් chart එකක් කියන්නේ මොකක්ද කියලා. සාමාන්‍යයෙන් තමන්ගේ ශරීරයේ තියෙන කොයි කියන්නේ හැම જાතියෙම සයිස් chart එකෙන් තමන්ගේ සයිස් එක අපි දැනගත යුතුයි. එක සයිස් එකක් අපි දැනගත්තම සාමාන්‍යයෙන් UK සයිස් එක දැනගත්තම අපිට US සයිස් එක, යුරෝපියන් සයිස් එක, ඒෂියන් සයිස් එක අන්න ඒ වගේ විවිධ සයිසස් ටික අපිට දැනගන්න පුළුවන්. ඉතින් මේක දැන ගැනීම ඉතාමත්ම වැදගත්. සාමාන්‍යයෙන් මේ ඔයගොල්ලෝගේ ඇඟ මැන්නම සාමාන්‍යයෙන් බස්ට් ඒරියා එක, හිප් ඒරියා එක එහෙම මැන්නට පස්සේ මේ සයිස් ගයිඩන්ස් එකෙන් මේ chart එකේ ඔයගොල්ලන්ට පේන විදිහට තමන්ගේ සයිස් එක ඉතාමත්ම ලේසියෙන් ඔයගොල්ලන්ට හඳුනා ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ ගොඩක් වෙලාවට ඔය මං කලින් පෙන්නපු සයිස් chart එකට අමතරව ගොඩක් වෙලාවට යන්නේ extra small, medium, large, XL, double XL ඒ වගේ රේන්ජ් එකකට තමයි අපේ ලංකාවේ ගොඩක් දුරට කට්ටිය සයිස් කරලා තියෙන්නේ. ඉතින් මෙතනදී ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් ඇවිල්ලා මේ large සිට XL වලින් පස්සේ තියෙන නැත්නම් ප්ලස් සයිස් ඇඟවල් වලට කොහොමද ෆැෂන් කරන්න කියන එක. මොකද ගොඩාක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් ඒක. සාමාන්‍ය UK සයිස් 12න් උඩ කට්ටිය තමයි අපි ප්ලස් සයිස් කියලා හඳුන්වන්නේ. යුරෝපියන් කන්ට්‍රීස් වල නම් 10න් උඩ කට්ටිය. හැබැයි ඒෂියන් කන්ට්‍රීස් වල නම් 12න් උඩ කට්ටිය තමයි අපි සාමාන්‍යයෙන් ප්ලස් සයිස් බොඩි එකක් තියෙනවා කියලා කියන්නේ. ඉතින් මම ප්ලස් සයිස් බොඩි එකක් තියෙන කෙනෙක්. ඉතින් ඒ හින්දාම හිතුවා ඉස්සරහා එපිසෝඩ්ස් වලදී කොහොමද ප්ලස් සයිස් කෙනෙක්ට විශේෂයෙන්ම ගැළපෙන ඇඳුම් තෝරගන්නේ, ඒත් එක්කම මොන ඇඟේ හැඩේ තිබ්බත් අපි කොහොමද අපේ ඇඟේ හැඩය තවත් ලස්සනට ඇඳුමක් ඇඳන් පෙන්වන්න කරන්නේ කියලා.
ඉතින් මෙන්න මේ දේවල් හරියට දැනගත්තේ හිටියේ නැත්නම් ඕගොල්ලන්ට ඇඳුමක් තෝරාගැනීමේදී ටිකක් අපහසුතාවල් වලටපත් වෙනවා. ඉතින් ඒක නිසා තමයි හිතුවේ තමන්ගේ ඇඟේ shape එක කොහොමද අඳුරගන්නේ, ඒත් එක්කම sizes කොහොමද අඳුරගන්නේ කියලා වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනුවත් වෙන්න ඇති කියලා. ඉස්සරහට එන වීඩියෝ වලින් අපි කතා කරමු එහෙනම් එක එක ඇඳුම් වර්ග කොහොමද අපි අපිට ස්ටයිල් කරන්න කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.